පහුගිය දවසේ එව්වන්දීට පෙම් බැඳපු කට්ටිය දැන් කටවල් වැහිලානේ තියෙන්නේ. කෝ ඉක්මනට ඇල්ලුවද ගෙනාවද අවුරුද්දක් ගත වුණාද කියලා. ඔව් දැනටමත් ඒගොල්ලොන්ගේ ප්‍රාදේශීය නායකයෝ ටිකනේ අත්අඩංගුවට පත් වෙන්නේ. සම්පත් මනම්පේරිලා ඒගොල්ලොන්ගේ ප්‍රාදේශීය නායකයෝනේ. ඒක නිසා පහුගිය දවසේ එව්වන්දීට පෙම් බැඳපු කට්ටිය දැන් කටවල් වැහිලානේ තියෙන්නේ. කෝ ඉක්මනට ඇල්ලුවද ගෙනාවද අවුරුද්දක් ගත වුණාද කියලා හරියට ප්‍රේමෙන් ආදරෙන් කතා කරානේ. දැන් මොකද වෙලා තින්නේ? දැන් ගෙනාවා. දැන් ඒ ඉඳපු තැන් ටිකට අරගෙන යනෝනේ. මිද්දෙනිය පැත්තෙත් ගිහිලා තියන් ඉඳලා තිබුණානේ. ඒක නිසා දැන් ඒතකොට සම්බන්ධතාව පැහැදිලිනේ. දැන් කටවල් වැහිලානේ. දැන් කියන්නේ නෑනේ මේ හංගන් ඉඳපු තැන් හංගන් නැතුව කියන්න කියලා. දැන් මොකක්වත් නෑනේ. දැන් වෙලා තියෙන්නේ පහුගිය දවස්වල කියාපුව දැන් වමාර ගන්න බැරුව මේ ප්‍රශ්නේ තියෙන්නේ. දෑකැති ගිලපු වගේ දැන් ඉන්නවා. පොලිසිය දැන් ආරක්ෂක අංශ හරියට නීතිය ක්‍රියාත්මක කරනවා. කිසි බාධාවක් නෑ. අපේ බාධා අපේ තියෙන බලපෑම මොකද්ද? හරියට වැඩ කරන්න කියලා. අපේ තියෙන බලපෑම පොලිසියට ආරක්ෂක අංශ වලට නිවැරදිව නීතිය ක්‍රියාත්මක කරන්න. කිසි කෙනෙකුට යටත් වෙන්න එපා. ඒ නිවැරදිව නීතිය ක්‍රියාත්මක.